අපි මරන්නේ නැතුව වැඩද? දැන් ගේන්න ඕන. දැන් මරනවා හරිද? කපනවා කොටනවා මරනවා දැන්. කීයක් ගෙවනවද? ලක්ෂ 10ක් දෙනවා. තේරුණේ? ඔය ලක්ෂ 10ට ගෑනු මරනවා කොයි පිස්සු කතා කරන්න එපා ඔයි. දැන් ඊයේ ගෑනු ළමයෙක්ව තල්ලු කෙරුවා ගඟට 4000 ගත්තා. බුලත් කෙල ගානත් අපි 12.50ක් ගන්නවා. ඒ මේ ලක්ෂ 10කට ගෑණියෙක්ව මරන්න කියන්නේ. කීයද ගන්න බලාපොරොත්තු? දෙකක් ලක්ෂ 2ක්. ඇයි අඩු කරේ ගාන? මුලින්ම ලක්ෂ 10ක් කිව්වා නේද? ලක්ෂ 2 කියන්නේ ඉතින් සෑහෙන ගාණක් නේ. ඇයි වෙනස් කරේ? ඈ? ඈ? යකෝ වෙනස් කරන්න එපා. මාස ගානකින් වැඩක් ආවේ නෑ. අද ආවේ පළවෙනි වැඩේ. කොයිද යකෝ රුපියල් 12.50කට කෙල ගැහුවේ. යකෝ ගඟට රුපියල් 4500කට ජීවිතේට මනුස්සයෙක් තල්ලු කරේ නෑ. හරිද? පළවෙනි ආපු වැඩේ. උඹ කනවා. නෑ මං හන්දා ඔය දෙන්න අපි ගහගන්න එපා. නෑ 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 මේ මම එකක් කියන්නේ. මේ පුද්ගලිකව අපි දෙන්න මරා ගන්න එක තමුසෙට බෑ. හරි. හරි. නෑ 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 කවුද කවුද මරන්න ඕන? නෝනා නෝනා. හරි කොහෙද ඉන්න ඕන? ගෙදර ගෙදර. ඒ අද මොකද කරන්නේ? අපිට බාර දෙනවා. ඔව් බාර දෙනවා අපෝ දෙනවා අපෝ දෙනවා. සල්ලි දෙන්න නැත්තම් මරයි. අද දෙනවා. ආයි නෑ. මේ මේ ක්ලේන්තියක් ගන්න කියක් හරි ගත්තා ඒ ඔය ඉතින් නම් එනවා යන්න. කඩ තියෙනවද මගේ? එනවා යන්න. මගේ කඩක්ද? මගේ බොන්න බලන්න. ඈ? අයියා. එනවා. සර්. මං වැඩේට අවශ්‍ය කරන බඩු මුට්ටු ඔක්කොම ලෑස්ති කරලා තියෙන්නේ. හරි. පොඩ්ඩක් ඉන්නකෝ මං අරගෙන එනකන්. ඈ? ඒ මාර ගෙයක් ඌ. උඹට බය නැද්ද බං? බය නෑ මං බය නෑ. නැගිටපන්. අනික මං කල්පනා කරුවේ බං. ඔව්. දැන් ඔය ලක්ෂ 10 හම්බුණා කියමු. උඹට ගණන් කරන්න දන්නවද? හම්බුණා ඉතින්. අතට හම්බුන්නේ නෑ. අතට හම්බුණාන් පස්සේ කොහොම හරි ගණන් කරගන්න බැරි. ඒ දැන් මැරුවා කියමු. ඔව්. එතකොට පොලිසියෙන් අපිට කරදරයක් වෙයිද බං? යකෝ පොලිසියෙන්ද මරන්නේ? අපිනේ මරන්නේ. පොලිසියෙන් කරදරයක් වෙන්න දෙයක් නෑ. මං කිව්වා ඒ වෙඩි තියයිද බං? සී පිස්තෝලේ එන්නේ ඉස්සෙල්ලා අඬන්න එපා යකෝ මූණ හදාගන්න. මෙන්න පිස්තෝලේ. මුතු සර් පල් වැඩ කරන්නේ. හරි ඒ එයා ප්‍රශ්නේ මං ගන්නෑ. මං ගන්න. මෙන්න පතුරෝ. මෙන්න නෝනාගේ බින්දුව. ලස්සන නෝනා ඒ වුණාට කරන්න දෙයක් නෑ. මරන්න මරන්න. මෙන්න සෙල් එක. හරි සර්. වැඩේ ඉවර වෙලා මට කෝල් එකක් දෙනවා පතුරොන් ටිකයි පිස්තෝලේ දීලා ලක්ෂ 10 අරගෙන ආපහු යන්න පුළුවන්. සර් ටක් ගාලා නෝනා දෙන්න කියන්නේ. ඒ මොකටද ඒ? මරනවා. දැන් ඉවරයක් කරනවා නේ. සර් එතකොට අපිට බිස්නස් එක ඉවර කරලා දාන්න පුළුවන්. ලක්ෂ 10 ගන්න පුළුවන්. මේ බඩු ටික අතට දුන්නා බිස්නස් එක ක්ලෝස්. එපා එපා මරන්න එපා. එපා එපා. මේ එපා කියන්නේ. එහෙනම් එහෙනම් මරන්න තියෙන්නේ. නෑ නෑ මේ ගේ ඇතුලේ මරන්න එපා මිනිහෝ එතකොට මාව අහු වෙනවා. ඉතින් මරන්න තියෙන්නේ. ගේ ඇතුලේ මරන්න එපා. නෝනා සාප්පු ගිහිල්ලා. හරි. දැන් ඉන්න තැනකින් හොයා ගන්නවා දෙන්නත් එක්ක ගිහිල්ලා. ආ come on. හරි හරි. හරි සර්. හරි එහෙනම් එහෙනම් අපි යමු. 007. 008. එහෙනම් මේ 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 පතුරන් ටික උඹ ළඟ තියාගනින් මම ඉල්ලුවට පස්සේ දීපන්. කිසි කෙනෙකුට දෙන්නේ නෑ. දෙන්න එපා. සර් යන්න. Okay. Thank you. All the best. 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 007. 008. 007. 008. 007. 008.